අයිබෝවන් ඔබ රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ සමකෙන් මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල රයිකම් සම්මාන ගොන්නක් රූපවාහිනී මහගෙදරට සිංහල දෙමළ හොඳම ප්‍රවෘත්ති නිවේදකයනුත් අපෙන් පුත්තලමේ ගොවිකම දැක්ක ජනපති ගොවියන්ව තවත් දිරිමත් කරයි පලි ගැනීමේ වගඋත්තර කාර්යයකු වූ රනිල් සාක්ෂිකරුවෙකුගේ රඟපෑමක් කරයි රටටම තද සුලගත් දැඩි වැස්සක් එන ලකුණු පුත්තලම දිස්ත්‍රික්කයේ සංවර්ධන ව්‍යාපෘතියේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නිරීක්ෂණයට ලක් වුණා निरीक्षण चारिका आरंभ में जनाधिपति मधुरांकुलिये पालच्चोड़ाय वतुयाये क्रियाकारकं विमसा बेलुवा अक्कर नवसियक भूमि प्रदेशयक पोल एलवल अतुलु बोग किहिप्यक्म वगा कर तिबेरवा अक्कर दहायक भूमि भागयक सार्थकव सिदु करगेन यान आदर्श मिदि वगावद जनाधिपति गोठाभय राजपक्ष मैतितुमाके एगीमट लक्वुणा इताली रचेन अगरातगुरु अत्युत मेल्कम कादिन रंजित हिमिपानंट लबनु परित्यागेकिन इदिकल मधुरांकुलिय कृषि ताक्षण आयतनेद विवृत्त करुणे जनाधिपतितुमा अतिन प्रदेशी अडु अदैम्लाबी दरुदरियन पोहुनु किरीमट मेहि वेडी अवस्थाव सलसन बवई कादिनल हिमिपानन मेहिदी सधान कले पोहुनु मध्यस्थानी पियतुमन समगद जनाधिपतितुमा सुहद कथाबहक निरतबुना मधुरांकुलिय आदर्श विद्यालय वेत जनाधिपतितुमा पेमिनी इन अनतुरुवाई එහිදී සිසු දරුදරියන් සමග පිළිසඳරෙහි යෙදෙමින් මද වේලාවක් ගත කිරීමට ජනාධිපතිතුමා කටයුතු කළා. විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ ඉදි කර දෙන ලෙස සිසුන් කලීලීම යුද හමුදා අපතිවරයාට දැනුම් දුන් ජනාධිපතිතුමා කඩිනමින් ඉදි කර දෙන ලෙසටද උපදෙස් ලබා දුන්නා. මාර්ගය අනෙක් පස පිහිටි ප්‍රාථමික විද්‍යාලයේ සම්බන්ධ කරමින් ගුවන් පාලමක් සකසා දෙන ලෙස ජනාධිපතිතුමා මහමාර්ග අමාත්‍යාංශ ලේකම්වරයාට දැනුම් දුන්නා. ග්‍රවුන්ඩ් එක හොඳ නැහැ නේද? සර් ඉතින් ඔලෝ ඔප්පු ප්‍රශ්න තියෙනවා සර් අපිට අවුරුදු 20 ගණන් පොල්පල හිටපොඩ බලපත්‍ර හම්බෙන්න නැහැ සර් මගේ මතකයේ දෙනවානේ මේ පැත්ත කිව්ව අපිට දැන් ප්‍රශ්න නැහැ ග්‍රවුන්ඩ් එකේ වතුර බෝතල් ඔය කියන්නේ ඉතින් අපිට පයින්න ෆෝන් එකේ හරි කියන්නේ නාවල් වාස්තය ගන්න පුතේ නාවල් ගොඩක් අසද නාවල් කාලෙක සර් නාවල් වාස්තය නාවල් වාස්තය අපිට තව මේ කැඩෙන්න හරි සර් කීඩා ඇමතුම සද්දෝසයි හන්ට අපිට ගන්න දෙයක් ගන්න අවශ්‍යයි හරි අපිට ගන්න දෙයක් ගන්න අවශ්‍යයි ඔක්කොම පස්සේ කටේ ගන්න उत्तरा दिशा मधुरांकुराज्य මාර්ග දුෂ්කරතායතුළු ජනතා ගැටලු කිහිපයකට සම්බන්ධුන් ජනාධිපතිතුමා කඩිනමින් ඊට විසඳුම් ලබා දීමටද පියවර ගත්තා. මදුරන්කුලිය පාලච්චෝණයි සිට දලුව ප්‍රදේශයට ගමන්ගත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මග දෙපස රැස්ව සිටි ජනතාව සමග සුහද කතාබහක නිරත වුණා. බීට් දුම්කොළ අමුමිරිසා ලුණු වගාබිම් නිරීක්ෂණය කළ ජනාධිපතිතුමා වගා කටයුතු සඳහා ගොවි ජනතාව දිරිමත් කළා. දලුව නිර්මලපුර සුලංග විදුලි බලකාරයේ දු ජනාධිපතිතුමාගේ නිරීක්ෂණයට ලක් වූ අතර අතිතුම් මල්කම් කාඩිනල් රංජිත් හිමිපාණන් හා පාර්ලිමේන්තු මන්ත්‍රී චින්තක මායදුන්න මහතාද මෙම නිරීක්ෂණ චාරිකාවට එක්ව සිටියා. තද සුලංග ඇතිවීමේ අවදානමක් පවතින බව කලකුණු විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. කිලෝමීටර 40ත් 50ත් අතර වේගයකින් දිවයින හරහා සුලන් හමා යන බවයි කාලුකුරු විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. බස්නාහිර සබරගමුව දකුණ මධ්‍යම උතුර උතුර මැද හා වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කයේ සහ මධ්‍යම කඳුකරේ බටහිර බෑම්වල විටින් විට පැයට කිලෝමීටර් 60ක් පමණ වන තද සුලන් ඇතිවිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් පවසන්නේ. මේ අතර ප්‍රදේශ රැසකටද තද වැසි ඇතිවීමේ ප්‍රවණතාව පවතිනවා. श्वेत चंदना तेलेप पीपल्स जूरी राइकम टेलीस देदहस दहनवे सम्मान उलेलेदी रूपवाहिनी महाकेदर मेवरत वेडिम सम्मानिन पिदुम लबुवा सम्मान उलेल उत्कर्षवत आयरिन पवत्तुने कोलब शंक्रीला होटलेदी
දෙදහස් දහනමය රයිකම් ටෙලි සම්මහනුලලේ ප්‍රධාන ආරාධිතයා වූයේ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතායි. මම හිතන්නේ සම්මානයක් කියන්නේ හුදු ලෝහමය භාණ්ඩයක් නෙමෙයි. ඒ කියන්නේ නිර්මාණකරුවෙක් කාලයක් මුළුල්ලේ තමන් විසින් කරන කැපවීම හරහා ඇති කරගන්නා ප්‍රතිභාවයට ලබා ගන්නා වූ එක්තරා විදියට ගෞරවනීය පිළිගැනීමක්. එහෙම නැත්නම් ඇගීමක්. අනිත් එක තමයි මේක මුදලින් මයින්න පුළුවන් කාරණාවනේ. මම මේ කියන්නේ ජනප්‍රිය සාධකේ පමණන්නේ මේ කලාකරුවෙක් වම සම්මානය කියන සාධක ගැනයි මම මේ කියන්නේ. ඒ වගේම සම්මානයක් නිසා මම හිතනවා කලාකරුවෙකු නැවත උපදිනවා. ඒ කියන්නේ ඔහු යම්කිසි පුනර්ජයයක් ලැබනවා. ඒ නිසා සම්මානයක් කියන එක මෙතකයි කියලා අපිට නිම කරන්න බෑ. ඒ නිසා මේ සම්මානය නිසා ඔහු ලබන ධෛර්යය, සතුට, උද්‍යෝගයේ ආහ්ලාදය නිසා ඔහු මේ ශ්‍රේෂ්ඨිය තුල ශක්තිය ලෙස ජීවත් වෙන්න අවකාශයක් ලබා දෙනවා. ඒ වගේම සම්මානයක් පමණක් නෙමෙයි මම හිතන්නේ සම්මානයක් සඳහා නිර්දේශ වීමත් සම්මානයක් ලැබුවා හා සමානයි. මම සුවදීන් රූපානි මාධ්‍යාලයේ සභාපති වශයෙන් නෙමෙයි මම නිර්මාණකරුවෙක් වචනොත් හැමදේම පෙනී සිටි හැමදේම කතා කළේ හැමදේම බලාපොරොත්තුනේ යහපත් මාධ්‍ය සංස්කෘතියක්. හැබැයි ඒ අපි ගෙනාවු අපි උත්සාහ කරපු ඒ කාරණාව මේ මොහොතේ යම් ප්‍රමාණයකට මල්පල ගැන්වෙනවා කියන සතුට තියෙනවා. මොකද අද මේ අවරගනේ ඒ මාධ්‍ය සංස්කෘතිය ප්‍රේක්ෂකයා බැහැර කරනවා. මෙවර සම්මානුලලේදී වසරේ විශිෂ්ටතම ප්‍රවෘත්ති නිවේදක සිංහල සම්මානය ස්වාධීන රූපවාහිනී ප්‍රවෘත්ති අංශයේ සහන් උඩුව විධානට හිමිවුණා. වසරේ විශිෂ්ටතම රූපවාහිනී ප්‍රවෘත්ති නිවේදක සිංහල සඳහා වූ රයිගම් ටෙලි සම්මානයෙන් පිදුම් ලබන්නේ ස්වාධීන රූපවාහිනියේ ප්‍රවෘත්ති නිවේදක සහන් තාරුක උඩුව විධාන. වසන්තන් ටීවී ප්‍රවෘත්ති අංශයේ චන්ද්‍රිකා ආරුමුගම් වසරේ විශිෂ්ටතම දෙමළ ප්‍රවෘත්ති නිවේදිකාව සම්මානයෙන් පිදුම් ලැබුවා. චතම රූපවාහිනී ප්‍රවෘත්ති නිවේදක නිවේදිකා දමින සඳහා වූ රයිගම් ටෙලි සම්මානයෙන් පිදුම් ලබන්නේ වසන්තම් ටීවී නාලිකාවේ ප්‍රවෘත්ති නිවේදිකා චන්ද්‍රිකා ආරුමුගම්. වසරේ විශිෂ්ටතම රූපවාහිනී ළමා වැඩසටහන ලෙස සම්මානයට පාත්‍ර වූයේ ස්වාධීන රූපවාහිනී ඕකේ ආර්ට් පැලට් වැඩසටහනටයි. විකාශය වූ මෙලාන් සුගතදාස නිර්මාණය කළ ඕකේ ආර්ට් පැලට් ළමා වැඩසටහන. ඊට හිමි සම්මානයෙන් පිදුම් ලැබුවේ මෙලාන් සුගතදාසයි. වසරේ විශිෂ්ටතම රූපවාහිනී ප්‍රශ්න විචාරාත්මක වැඩසටහන ලෙස සම්මානයට පාත්‍ර වූයේ ලක්ෂ්මන් මත්තුමුගල හා දිනීෂා හර්ෂණී විතරණ නිෂ්පාදනය කළ නෝ ඩුවර් රයිට් වැඩසටහනයි. මත්තුව දුර රටින් තුරන් කිරීම හා පාතාලයේ මර්ධනය කිරීමේ අරමුණින් ක්‍රියාත්මක මෙහෙයුම් තව දුරටත් වැඩි කර තිබෙනවා. බස්නාහිර පළාතේ පැය දෙකක මෙහෙයුම්වලදී මද්‍රව්‍ය සමග 401 දෙනෙකු අත්අඩංගුවට ගැනුණා. කල්පිටිය විජය නාවික කඳවුරේ බුද්ධි නිලධාරීන්ට ලද තොරතුරුකට අනුව බත්තලංගුඩුව පරමාණු දූපතේ දීවර වාඩියක සංගවා තිබූ කිරුළ ගංජා කිලෝග්‍රෑම් 31යි ග්‍රෑම් 500ක් සොයාගත්තා. එම ගංජා තොගයේ වටිනාකම රුපියල් ලක්ෂ 50කට අසන්න බවයි වැටලීම් සිදු කළ නිලධාරීන් ප්‍රකාශ කළේ. ඉන්දියාවේ සිට බෝට්ටුමකින් මෙම ගංජා තොගය රැගෙන විත් සංගවා තබන්නට ඇති බව පොලිසිය පවසනවා. ඊයේ රාත්‍රී 7 සිට රාත්‍රී 9 දක්වා පැය දෙකක් තුල බස්නාහිර පළාතේ සිදු කළ මෙහෙයුම්වලදී මද්‍රව්‍ය සමග සැකකරුවන් 401 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. හෙරොයින් ග්‍රෑම් 65යි මිලිග්‍රෑම් 371ක් සමග සැකකරුවන් 164 දෙනෙකුද ගංජා ග්‍රෑම් 210යි මිලිග්‍රෑම් 510ක් සමග සැකකරුවන් 88 දෙනෙකුද අයිස් මද්‍රව්‍ය සමග තවත් සැකකරුවන් 9 දෙනෙකුද අත්අඩංගුවටගත් බවයි පොලිසිය පවසන්නේ. වැලිකම හා මාතර නගරවල උපකාරක පන්තිවලට සහභාගී වන සිසුන් ඉලක්ක කර ගනිමින් ක්‍රියාත්මක වූ චාවාරමක තොරතුරු මෙවන විට හෙළි වී තිබෙනවා. මෙම චාවාරමට සම්බන්ධ කාන්තාවන් 6 දෙනෙකුද පොලිස් අත්අඩංගුවටගෙනුනේ අධිකරණයට කරුණු දැක්වීමෙන් අනතුරුවයි.
සුකූපභෝගී මොටුරත 6ක් උපයෝගී කර ගනිමින් මත්කුඩු බෙදාහැරීමේ නිරත වූ සැකකරුවකු අතරංගුවට ගැනීමට ගම්පහ නොවිසිතුරු අපරාධ විමර්ශන ඒකකයෙන් ලදහරින් සමත් වුණා. සැකකරු සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 165ක් සොයා ගැනීමෙන් පසුවයි මෙම වැඩපිළිවෙල ක්‍රියාවට නැඟුණේ. සැකකරු සන්තකයේ තිබී මත්කුඩු ග්‍රෑම් 15ක් සොයා ගැනීමට පොලිසිය සමත් වුණා. कैगल मुलगड प्रदेश प्रसिद्ध व्यापारिके पुत्रे कुहा ओहुगे मित्रे हेरोइन ग्राम दुलाहाय मिलीग्राम पांसियाक समग अतरंगोट गत बव निट्टंबो पोलीस पवसनवा वेलंपिटिय पोलीस लद तुरतुरकट अनुव कोटुवेल प्रदेश सिदुकल वटलीमकदी अपराध वलट संबंध पुद्गलेकु कालयक्तिस्से पवत्वागिन गिय अलवे मध्यस्थानयक पोलीस अदवटलनु लबुवा मत्कुडु ग्राम पहाय मिलीग्राम 300क सह मुदलिन रुपयल 27000क द पोलीस भारयट गिन तिबेनवा विदेश वाटक निष्पादित गिनियाव्यक सह पतुरम हतरक समग सककरुवकु अलाव पोलिस पसमेदी अतरंगोट गिनति बिनवा वयस अवरुदु 31 कु सककरु उरुले मुल्ल अलाव लिपिने पतिंच करुवे रुपया लक्ष 48 क वटिनाकमकिन युत ग्लाइफोसेट तोकयक सूर्यवेव महापलस प्रदेशवेदी पोलिस विशेष कार्य बलकाय सोयागत्ता प्रदेश निवसक कांबरयक तुल संगवाति बेदी सोयागत ग्लाइफोसेट तोगय लीटर 2200क किस्तमहाराम संदगिरिगुड बंडाकाया प्रदेश केसल वकावाक गंजा वकावाक वेटलीमिट पोलिस कटियुतुकला पिटतट नोपिनेन परिधि सूक्ष्म लेस मेम इडमे गंजा पेल तुंदहसक पमण वकाकृति वूबवाय पोलिस पवसान्ने हेरोइन ग्राम 6යි मिलीग्राम 720ක් හා අයිස් මද්‍රව්‍ය ග්‍රෑම් 35ක් සමග සකකරුවන් තිදෙනෙක් අතරකොට ගැනීමට ගල්කිස්ස කොට්ටාෂ අපරාධ විමර්ශන අංශය සමත් වුණා. දෙහිවල ඕපන් ප්‍රදේශයේදී අතරකොටගත් සකකරුවන් සන්තකයේ තිබී පවුම් 6ක රන් බාණ්ඩ, ජංගම දුරකථන 6ක් මද්‍රව්‍ය කිරීම සඳහා භාවිතා කරන ඉලෙක්ට්‍රොනික තරාදියක් සහ මුදලින් රුපියල් 325000ක් සොයාගත් බවයි පොලිසිය පවසන්නේ. हिटपु अग्रमात्य रनिल विक्रम सिंह हिटपु अमात्य वरुण वन मंगल समरवीर पाटली चंपिक रनवक मलिक समर विक्रम पार्लिमेंट मंत्री एम ए सुमंतिरन हा जनता विमुक्ति पेरमुने नायक अनुर कुमार दिशा नायक यान महत्वरुण देशपालन पलिकनी पिलिबंद स्वाबलन जनाधिपति कमिशन वेत अद पेमिनिया ए आर्थिक संवर्धन अमात्यांशे हिटपु लेखाम वैद्य निहाल जयतिलक हा दिविनकुम डिपार्टमेंट हिटपु अध्यक्ष जनरल अमित किच्चिर रणवकयान महत्वरुण कमिशन मेटकल पेमिनिल्लकट अदालवाई දේශපාලන පලිගැනීම් පිළිබඳ සොයාබලන ජනාධිපති කොමිසමට ඉදිරිපත් වැති පැමිණිලි කිහිපයකට අදාළව වග උත්තර කරුවෙකු ලෙස නම් කර ඇති රනිල් වික්‍රමසිංහ මහතා සාක්ෂි කරුවෙකු ලෙස නම් කිරීමට එම කොමිසම අද තීරණය කළා. කොමිසමේ සභාපති විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු උපාලි අබේරත්න මහතා සඳහන් කළේ ආර්ථික සංවර්ධන අමාත්‍යංශයේ හිටපු ලේකම් වෛද්‍ය නිහල් ජයතිලක මහතාගේ පැමිණිල්ලට අදාළව මීට පෙර රනිල් වික්‍රමසිංහ මහතා කොමිසමට ලබා දුන් සාක්ෂි සලකා බලා මෙම තීරණය दिविनगुम दिपार्थमेंट पत्री स्वेच्छावे निवत्तु सेवकेंट वंदिहो पारितोषित लबादीम मेन्म इसुरुमात निवास व्यापृतियें सहन लबादीमे सिद्धीन विरट अदालव तमा अत्तनंगुडगेन रक्षित बंदनागारगत किरेम देशपालन बलपेमत सिदुकरति बवटाय निहाल जयतिलक महता कोमिसमट पेमिनिल करते 2015 वसरट महिंद राजपक्ष महतागे रुव सहितव दिविनगुम लित मुद्रणे किरीमेतुलु सिद्धीन किहिपेकट अदालव तमा अत्तनंगुडगेन रक्षित बंदनागारगत किरेम देशपालनिकव पलिगनीमे चेतनावेन सिदुकरति बवट किचिर रणवक महता कोमिसमट पेमिनिल करति बेनवा एणुव वग उत्तर करुवन लेस नमकर सिरिन पार्लिमेंट मंत्री पाडरे चंपिक रणवक महता कोमिसम हमुवे साक्षी लबा दुन्ना अल्लास हो दूषण विमर्शन कमिशन सभाव हो पोलिस पेमिनिल बहरगिन महेश्वरात्वरया हरहा किरण क्रियावलिय असार्थक वीम निसा समाजी अतिवू दुग्गनविल्ल हेतु कोटगिन 2015 जनवरी 8 दा आंडू पेरलिय सिदुवू बवाय ओहु कमिसम हमुवे किया सिरिये एहिदी मैत्रीपाल सिरिसेन महताट जनवरम हिमि वूये दूषणेट वंचावट एरहिव क्रियान्वितिया गोडनगीमट बेविन जनवरमट गरुकिरीमु देसा जनतावगे दुग्गन विरिवलट साधारणयक ඉටුකිරීමට දූෂණ විරෝධී කමිටු ආරම්භ වූ බව රණවක මහතා කොමිසම හමුවේ සඳහන් කළා. එහිදී සභාපති විනිසුරුවරයා විමසා සිටියේ ඒ දුක්ගෙන විල්ලද ළඟදී මැතිවරණෙන් ලක්ෂ ගණනින් පෙරදුනේ යනුවෙනි. ස්වාමීනි අපි ඒ හිසරමා පිළිගන්නා බවයි ඊට පිළිතුරු දෙමින් චම්පික රණවක මහතා කියා සිටියේ.
දූෂණ විමර්ශනය කිරීමේ යාන්ත්‍රණයක් පිහිටුවීම සඳහා හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කැබිනට් සංදේශයක් ඉදිරිපත් කළ අවස්ථාවේ තමාද ස්වාධීන කැබිනට් සංදේශයක් ඉදිරිපත් කළ බව පාටලී චම්පික රණවක මහතා කොමිසම හමුවේ පිළිගත්තා. එහිදී හිටපු අගමැතිවරයාගේ කැබිනට් සංදේශය අමාත්‍ය මණ්ඩලය අනුමත කළ අතර තමා ඉදිරිපත් කළ කැබිනට් සංදේශය අනුමත නොවූ බවයි චම්පික රණවක මහතා කොමිසම හමුවේ සඳහන් කළේ. දූෂණ විරෝධී කමිටුව නිරතුරුව රැස් නොවීමත් එහි කටයුතු නිසි පරිදි සිදු නොවීමත් හේතුවෙන් තවත් කැබිනට් සංදේශයක් ඉදිරිපත් කිරීමට තමන් පියවරකත් බවයි රණවක මහතා වැඩිදුරටත් සඳහන් කළේ. තවද යහපාලන ආණ්ඩුවේ සිටි ඇතැම් අය දූෂණයට සම්බන්ධ පුද්ගලයන් වෙනුවෙන් පෙනී සිටීම නිසා ඔවුන්ගේ විශ්වසනීයත්වය පිළිබඳ ගැටලු මතුවූ බවද ඔහු කොමිසම හමුවේ සඳහන් කළා. මෙහිදී සභාපති විනිසුරුවරයා චම්පික රණවක මහතාගෙන් විමසා සිටියේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට සහ ආණ්ඩුවට පක්ෂග්‍රාහී වූ අයගේ දූෂණ සම්බන්ධයෙන් දූෂණ විරෝධී කමිටුව ක්‍රියාත්මක වූයේද යන්නයි. අවම වශයෙන් බීවාර්තාවක් හෝ ඉදිරිපත් කර නැති බව සභාපතිවරයා කියා සිටියා. අනුර ප්‍රියදර්ශන යාපා රාජිත සේනාරත්න හා සජිත් ප්‍රේමදාස යන මහත්වරුන් සම්බන්ධයෙන් විමර්ශන ක්‍රියාත්මක වූ බව චම්පික රණවක මහතා කොමිසම හමුවේ කියා සිටියා. එහෙත් දූෂණ විරෝධී කමිටුව හරහා අදාළ විමර්ශන සිදු වූයේ නැහැ නේද යනුවෙන් සභාපති විනිසුරුවරයා ප්‍රශ්න කර සිටි අතර ඒ පිළිබඳව හරියාකාරව තමා කරුණු නොදන්නා බව චම්පික රණවක මහතා ඊට පිළිතුරු දෙමින් කියා සිටියා. වෛද්‍ය නිහල් ජයතිලක මහතා වෙනුවෙන් පෙනී සිටි අධිනීතිඥ සෙනරත් ජයසුන්දර මහතා චම්පික රණවක මහතාගෙන් විමසා සිටියේ දූෂණ විරෝධී කමිටුව මගින් අරගෙන තියෙන ක්‍රමෝපාය වෙන්නේ තෝරාගත් කණ්ඩායමකට පසුගිය රජය සමයේ සිදු ඇති මහා පරිමාණ වංචා පිළිබඳ විමර්ශනය කිරීමට ඊට එරෙහිව නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට විශේෂ ක්‍රමවේදයක් සකස් කිරීම නොවේදැයි යනුවෙනි. ඊට පිළිතුරු දෙමින් චම්පික රණවක මහතා කියා සිටියේ හොරු නැමැති විශේෂ කණ්ඩායමකට දඬුවම් දෙන්න තමයි දූෂණ විරෝධී කමිටුව හදලා තියෙන්නේ. එහිදී සභාපති විනිසුරුවරයා විමසා සිටියේ ඒ කියන්නේ තෝරාගත් වෙනම පිරිසකට වෙනම නීතියක් කරන්නද මේ කමිටුව හදලා තියෙන්නේ යනුවෙනි. මෙය පැවතුණු නීතිමය රාමුවෙන් පිට ගිහිල්ලා වෙනත් යාන්ත්‍රණයක් කැබිනට් සංදේශයෙන් ස්ථාපනය කිරීමක් නේද යනුවෙන් සභාපති විනිසුරුවරයා පෙරලා ප්‍රශ්න කළා. පැවති යාන්ත්‍රණයේ තුලින්ම එය සිදු කළ බවයි ඊට පිළිතුරු දෙමින් පාටලී චම්පික රණවක මහතා තවදුරටත් කියා සිටියේ. අපි මේක නොනවතින අරගලයක්. ඇත්තටම නඩු කටයුතු සහ අනිකුත් දේවල් වලට ඇතැම් විට සාධාරණ හේතු මතත් ඇතැම් විට අසාධාරණ හේතු මතත් දේශපාලන පරිගණීම් වලටත් එවැනි දෑ සිද්ධ වෙනවා. ඉතින් එවැනි දෑ නිවැරදි කිරීමට මේ ක්‍රියාදාමයෙන් දෙයක් සිදු වෙනවද කියන එක ඉතිහාසයේ විසි තීරණය වෙයි. කෙසේ නමුත් අපි අරගලයක් නතර කරන්නේ නැහැ. පාස්කු ප්‍රහාර සම්බන්ධයෙන් රහයන් පාරාණ්ඩු මන්ත්‍රීවරයා විවේචන කළ තිබ්බද අන්තයෙන් වල ඒ සම්බන්ධව මොකක්ද? මට ඒ ගැන විශේෂයෙන් කියන්න දෙයක් නැහැ. මේ පාස්කු ප්‍රහාරය ඇත්තටම වළක්වා ගත හැකිව තිබිච්ච දෙයක්. ඒකට දේශපාලකින් විතරක් බැනලා වැඩන්නේ ඒක අපේ ආරක්ෂකංශවල බරගතු බිඳ වැටීම. මේ අතර දූෂණ විරෝධී කමිටුවේ සමාජිකයෙකු වන හිටපු අමාත්‍ය මංගල සමරවිර මහතාද කොමිසම හමුවේ හරස් ප්‍රශ්නවලට අද පිළිතුරු දුන්නා. යහපාලන රාජ්‍ය මහා පරිමාණ වංචනකීන් නීතියට හසු කර ගැනීමේදී මෝරු ඇල්ලීමට ගොස් හල්මැස්සන් ඇල්ලූ බව පිළිගැනීමට සිදුවන බවයි මංගල සමරවිර මහතා හරස් ප්‍රශ්නවලට පිළිතුරු දෙමින් කියා සිටියේ. ඒක හරිහැටි නොකළ නිසා තමයි ජනතාව යලිත් වතාවක් අපිට දඬුවම් කරලා තියෙන්නේ යයි ඔහු වැඩිදුරටත් සඳහන් කළා. සභාපති විනිසුරුවරයා ප්‍රශ්න කළේ දූෂණ විරෝධී කමිටුවේ මහා පරිමාණ දූෂණයක් හැටියට ජොන්ස්ටන් ප්‍රාණ්ඩුට පරීක්ෂණ පවත්වා කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණයේ නඩුවක් දැම්මා නේද? ඔහු කළ දූෂණයක් නැති නිසා නඩුවේ නිදහස් වුණා නේද? කැබිනට් පත්‍රයේ මහා පරිමාණ වංචාවන් කියා නඩු දැමීමට ඒසේ නොවේ නේද යනුවෙන් මංගල සමරිවර මහතාගෙන් විමසා සිටියා. ඒ සම්බන්ධයෙන් පිළිතුරු ලබා දීමෙන් වැළකී සිටීමටයි සමරිවර මහතා පියවර ගත්තේ. හරස් ප්‍රශ්නවලට පිළිතුරු දෙමින් ඔහු තවදුරටත් කියා සිටියේ දූෂණ විරෝධී කමිටුව පිළිබඳ තමන් කිසිවක් නොදන්නා බවයි. එහිදී නීතිඥවරයා ප්‍රශ්න කරමින් විමසා සිටියේ දන්නේත් නැහැ හැබැයි මහජන මුදල් රුපියල් මිලියන 7.5ක් කමිටුවේ අයට ගෙවලා තියෙනවා. අයතා ලෙසගත් කැබිනට් මණ්ඩල තීරණයක් මත එම මුදල් නාස්ති වී තිබෙනවා. දේශපාලන අරමුණක් කරා යන ගමනේදී එතන තමයි මුදල් අවභාවිත වෙලා තියෙන්නේ යනුවෙනි. එය මුදල් අවභාවිත කිරීමක් ලෙස තමන් සලකන්නේ නැති බවයි ඊට පිළිතුරු දෙමින් මංගල සමරවිර මහතා කියා සිටියේ. අවස්ථා කිහිපයකදී ජනාධිපති කොමිසම නොතීසෙන් නිකුත් කළද රෞෆ් හකීම් ආර් සම්බන්ධන් හා සරත් ෆොන්සේකා යන මහත්වරුන් කොමිසම හමුවේ පෙනී සිටියේ නැහැ.
කොමිෂන් ගොඩක් දාලා තිනවා අපේ රටේ මහජනයාගේ ධනය තවත් විනාශ කිරීමේ ආකාරය තමයි පසුගිය කොමිෂන් සභාවලින් අපිට පෙන්눔 කරලා තිබෙන්නේ ඒ නිසා මේක එසේ නොවේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ කියන්නේ මේ කොමිෂන් සභාව පිළිබඳව ඔබ පත් කරපු ජනාධිපතිවරයා විසින් කියලාද නේද ඔබ පත් කරාය කියලා අර්ථකථන කරන්න කිසිද කියන මා දන්නේ නැහැ ජනාධිපති කිරීම සඳහා දායකත්ව සපය පාර්ශවයක් නොවේ ජනාධිපති කිරීම සඳහා ඔබ පාර්ශවයේ සහයෝගය දක්වා හංසයා ලකුණට සහයෝගය දක්වමි බොරුනේ දන්නේ නැහැ යහපාලන කාලය තුල රට විකුණන යෝජනා ගෙනෙද්දී නිහඬව සිටි පිරිස් වත්මන් රජයේ රටට හිත ඇති ව්‍යවස්ථා සංශෝධනයක් ගෙන එන විට ඊට විරෝධය පළ කරන බව රාජ්‍ය මාත්‍ය සරත් වීරසේකර මහතා පවසනවා. කතානායක මහින්දයාපාබේ වර්ධන මහතාද 20 වන ව්‍යවස්ථා සංශෝධනයේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. පක්ෂ නායකයෝ තීන්දුව කරන්න ඕනේ මේක අහවල් දවසේ විවාදයට අපි ගන්නවයි කියන්නේ. නේ ඊට පස්සේ මන්ත්‍රීවරුන්ට අවස්ථාව ලැබෙනවා තමුන්ගේ අදහස් ප්‍රකාශ කරන්න වගේම සංශෝධන ඉදිරිපත් කරන්න අඩුපාඩු තියෙනවා නම් ඒක හරි ගස්සන්න. ඒ වගේම විවිධ මති මතාන්තර තියෙනවා නම් ඒව ඇතුල් කරගන්න ඕනේ තරම් අවස්ථාව අපි ලබා දෙන්න. ඒකේ කිසිම බාධාවක් නැහැ. රටක ජනාධිපති කෙනෙක් පත් වෙන්නේ බහුතරයෙන් නම් ඒ ජනාධිපතිතුමාට තියෙන්න ඕනේ විධායක බලයක් රට ගෙනියන්න ඉදිරියට. දැන් තාමත් ව්‍යවස්ථාදායක සභාවෙන් පත් කරපු තනතුරු වලින් ඉන්න පුදුලිය තමයි තාමත් ඉන්නේ. ඒක නිසා තමයි තාවකාලික පිළියමක් ලෙස මේ 20 වෙනි සංශෝධනය ගෙනාවේ. විපක්ෂය අපි දන්නවනේ මොන වගේ තත්ත්වයක ඉන්නවද කියලා හම්බන්තොට වරාය ඒ ධන උල්පත වරුදු 198කට කරනකොට ප්‍රජාතන්ත්‍රවාදී විරෝධී කියලා කතා කළේ නැහනේ. මේ ව්‍යවස්ථාවෙන් රට සම්පූර්ණයෙන්ම ෆෙඩරල් කරන හදනට විතරක් විරුද්ධ වෙන අපි විතරයි. ඉතින් එහෙම විපක්ෂයක් දැන් මේ කියන කතාව අපි පිළිගන්නේ නැහැ. මොකද ප්‍රජාතන්ත්‍ර විරෝධී වගේම රට ආරක්ෂා කරපු රණවිරුවන් ජාත්‍යන්තර යුද්ධාධිකරණයට ලක්කගෙන යනකොට බුද්ධ පුත්‍රයන් වහන්සේලාට නිග්‍රහ කරනකොට කිසි දෙයක් නොකියපු විපක්ෂය අද මේ වගේ දෙයක් කරනකොට අපි ඉතින් ඒක ගණන් ගන්න නරකයි. මේ පනත අපි එක්සත් ජාතික පක්ෂය දා ප්‍රභාකරන් එක්ක කවුරුත් දන්නේ නැතුව ගිහිල්ලා හොරෙන් ගහපු සාමගි උසුම් වගේ කරලා නැහැ මේ. අවස්ථාව දීලා තියෙනවා සුමාන දෙකක් තියෙනවා ශේෂාධිකරණ කියලා නඩුවක් දාලා ඒ සම්බන්ධයෙන් අභියෝග කරන්න. 20 වන අවස්ථා සංශෝධනය රටට අවශ්‍ය දෙයක්. මොකද 19 අවසන් කරනවා කියලා තමයි අපිට මේ ජනවරම ලැබුණේ. ඉතින් ඒ අරහා යම් ආකාරයේ පුළුල් සංවාදයක් ඇති කරලා වෙනස් යුතු තැනක් තියෙනවා නම් ඒක අපි කතා කරනවා නේද? ඒක වැරද්දක් නෙමෙයි. ඉතින් ඒ නිසා මේ විපක්ෂයේ නගන චෝදනාව සම්පූර්ණ වැරදි. මද්රාවෙ ජාවාරම මැඩලීමේ වගකීම ඇති ඇතැම් නිලධාරීන් සහ දේශපාලනඥයන් එම ජාවාරමට ආශිර්වාද කිරීම කණගාටුවට කරුණක් බව රුවන්වැලි චෛත්‍යාරාමාධිකාරී පූජ්‍ය පල්ලේගම හේමරතන ස්වාමින් වහන්සේ පවසනවා. රුවන්වැලි සෑ අභියස පැවති වැඩසටහනට එක්වමින් උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ මතින් නිදහස් ජාතියක් සෞභාග්‍යමත් දේශයක් නිර්මාණය කිරීමේ ජාතික වැඩසටහනට සමකාමීව මද්‍රව්‍ය නිවාරණය පිළිබඳ ජනතාව දැනුවත් කිරීමේ වැදගත්කම සම්බන්ධයෙන් පිරිවෙන් අධ්‍යාපනය ලබන භික්ෂුන් වහන්සේලා දැනුවත් කිරීමේ වැඩසටහනක් පැවැත්වුණා. සන්නමාලයේ චෛත්‍ය රාමාධිකාරී පූජ්‍ය පල්ලේගම හේමරත්න ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලය මගින් එම වැඩසටහන සංවිධානය කර තිබුණා. ඒ අනුව එම වැඩසටහනට සහභාගී වූ සමනීර භික්ෂුන් වහන්සේ 150 දෙනෙකුට සහතික පත් බෙදා දීමද මෙහිදී සිදු වුණා. එම අවස්ථාවට මහා සංඝරත්නයද අන්තරායකර ඖෂධ පාලක ජාතික මණ්ඩලයේ සභාපති විශේෂඥ වෛද්‍ය ලක්නාත් වෙලකතර මහතා ඇතුළු පිරිසක්ද එක්ව සිටියා. දැන් ප්ලැට්ෆෝම් විශේෂාංකය. කෘත්‍යාධිකාරී මණ්ඩලයේ තීරණාත්මක රැස්වීම තිබ්බේ ගිය සතියේ. තවදුරටත් නායකයා රනිල් වික්‍රමසිංහ වෙද්දි නියෝජ්‍ය නායකයා විදිහට රුවන් විජේවර්ධන පත් වුණා. හැබැයි මොදුනිකා මේ තනතුර ගැන වැඩි බලාපොරොත්තුවක් තියන් හිටියේ රවී කරුණානායක. මගේ ආගම හින්දා මට නායකකම ගැන ලොකු බලාපොරොත්තුවක් නැහැ. හැබැයි නියෝජ්‍ය නායකකමවත් ලැබෙන්න ඕනි කියලා තමයි එතුමා කිව්වේ. කොමාරි රහස් ඡන්දයක් තියන්න තීරණය වුණානේ. ඊට පස්සේ වජිර අබේවර්ධන හිටපු ඇමතිතුමා කියනවලු ඡන්දයකට යන්න නම් මම කැමති නැහැ කියලා. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයා කැමැත්තෙන් පත් කරනවා නම් බාර ගන්නම් කියලා කිව්වලු. නැත්තම් මෙතන බෙදීමක් ඇති වෙනවා කියලා. හැබැයි උමා හිතේ පොඩි හරි බලාපොරොත්තුවක් තිබිලා තියෙනවා. මොකද එහෙම කියන්නේ වජිර අබේවර්ධන හිටපු ඇමතිතුමාගේ දේශපාලනේ ජීවිතය ගැන ලියවුණු පොඩි කතා පොතක් හැමෝටම බෙදලා දීලා තියෙනවා. කොහොම හරි මදුනිකා වැඩි ඡන්ද හම්බෙලා තිබ්බේ රුවන්ට. ඒකට හිතර ඉදලාද කොහෙද රවී කරුණානායක නායකතුමාට දොස් කියලා තියෙනවා. අපිටත් පක්ෂෙන් යන්නද කියන්නේ අපිව පාවිච්චි කරන්නේ සජිත ගන්න විතරද කියලා එතනදී අහලා තියෙනවා. කොහොම හරි උමා සභාවේ හිටපු ලක්ෂ්මණ විජේ මනත් ඒ වෙලාවේ දෙවනිවෙන් නැති විදිහට රනිල් වික්‍රමසිංහට චෝදනා කළා තිනවා ඔබතුමා නායකත්වයෙන් ඉවත් වෙන්න කියලා. ඒ කතාවට නම් නායකතුමාටත් කේන්ති ගිහිල්ලා තිනවා. අනිත් එක එතන සභාවේට පු කවුරුත් ඒ කතාව අනුමත කරලා නැහැ. මේ ලක්ෂ්මන් කාගේ හරි කොන්ත්‍රාත් එකකට තමයි මෙහෙම කියන්නේ කියලා එතන හිටපු ගොඩ දෙනෙක් කතා වෙලා තිනවා.
එදා හවස තවත් වැඩක් වුණා උමා එක්සත් ජාතික පක්ෂයේ ජාතික සංවිධායක නවීන් දිසානායකනේ එතුමාගේ කාර්යාලයේ තිබ්බ ලියකියවිලි ඔක්කොම සිරකොතෙන් අරන් ගිහලා තිනවා එතුමාගේ විශේෂ නියෝජිතයෙක් ඇවිල්ලා පොදුනිකා පක්ෂය ගැන වගේම සමස්ත දේශපාලනය ගැනත් කලකිරලා හින්දා එතුමා මේ වගේ තීරණයක් ගත්ත කියලා තමයි ආරංචිය හැබැයි කොහොම වුණත් එතුමා තාම තනතුරෙන් නම් ඉල්ලාස් වෙලා නැහැ 2009 දී උමා නවීන් දිසානායක තවත් 17 දෙනෙක් එක්ක ආණ්ඩුවට ගියා හැබැයි පක්ෂ අර්බුද ඇති වෙච්ච හැම වෙලාවකම එක්සත් ජාතික පක්ෂයත් එක්ක නවීන් දිසානායක නායක හිටියා. හැබැයි ඒ කැපවීමර කිසිම ඇගීමක් ලැබුණේ නැහැ කියලා කලකිරීමෙන් ඉන්නේ කියලා තමයි අපිට ආරංචි වුණේ. කණ්ඩායම් රැස්වීමේදී සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරු කිරියල්ල මන්ත්‍රීතුමාගෙන් අහනවලු මොකද උනේ අර හන්තා නිඩමට කියලා. මම ඒක අවුරුදු 30කට කලින් සල්ලි දීලා ගත් එකක්. ඒකේ මම තනකොළ කැපුව විතරයි. හැබැයි කට්ටියමට නඩුත් දාන්න යනවා. එහෙම කියපු මන්ත්‍රීතුමා තවත් රහසක් හෙළි කරාලු වා. ආරණ්‍යයක් හදනු මොවෙන් අල්ලපු ඉඩමේ කට්ටිය හෝටලයකට බිල්ඩින් එකක් හදනවා. මේ නීති ක්‍රියාත්මක කරන අයටත් ඒ හෝටල් බිල්ඩින් හදනවා පේන්නේ. මගේ ඉඩමේ තනකොළ කපු එක තමයි පේන්නේ. ඒක ටිකක් කිව්වෙ නෝ කාඩුවේ. කතාව ඇත්තනම් උමා ඒකත් කොහෙලා බලන්න ඕන ප්‍රශ්නයක්. स्वाधीन रूपवाहिनी विकाशेवुलाट्य प्रेक्षक मनापे मत जनप्रेम टेलीनाट्यवर सम्मानेट पात्र प्रेक्षक निदहस वेनुवेन सुभावित टेलीनाट्य संप्रदाय अनुगत वेमिन रूपवाहिनी महकेदर विकाशेकल तनमल विलकोले टेलीनाट्य इहलम प्रेक्षक प्रतिचार दिनाकेनीमट समत्तुना अप ओबवेत विकाशे करमीन सिरिन्ने विशेष पूत राइकम टेलीस देदहस दहनवे सम्मान उलिल दन पवेत्विनवा शंक्रिला होटले दी ए परिश्री पवेत्विन सम्मान उलिली नवत्तम तुरुतुरु समकिन स्वेत चंदना दीलेप पीपल्स जूरी राइकम टेलीस देदहस दहनवे सम्मान उलिली दी स्वाधीन रूपवाहिनी विकाशे वु तनमल विलकोले टेलीनाट्य प्रेक्षक मनापे मत जनप्रियम टेलीनाट्यलेस बेवर सम्मानेट पात्र गुणा प्रेक्षक निदहस वेनुवेन सुभावित टेलीनाट्य संप्रदायट अनुगत वेमिन रूपवाहिनी महागेदर विकाशय कल तनमल विलकोले टेलीनाट्य इहलम प्रेक्षक प्रतिचार दिना गनीमटद समत् पुणा उसस प्रेक्षक रसविंदनये विजय राही हृद साक्ष्य සුභපාතී ටෙලිනාට්‍ය සංස්කෘතිය විශිෂ්ටත්වයෙන් ජනප්‍රියත්වයට ඔසවා තබන්නට දෙස් විදෙස් මනාපය පළකල රූපවාහිනී මාගෙදර ගෞරවණීය ප්‍රේක්ෂක ඔබට අනේක වාරයක් ස්තුතියි නිසරු රැලි බිඳින මෞබින් ऐसी दिसी आदवता स्वाधीन रूपवाहिनी එසමකින් අපගේ රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වනවා ඔබට සුබ රාත්‍රියක් අයිබෝන්